සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නවා වගේම නිවැරදි වුණ මෙලව ජීවිතයක් තුළින් සුගතිගාමී වූ පරලොව ආයති භවයකින් සැනසීමේ බලාපොරොත්තුවත් ඇතුවයි. ඒ උතුම් බලාපොරොත්තු උතුම් ප්‍රාර්ථනා ඒ ආකාරයෙන්ම මුදුන්පත් කර ගැනීම සඳහා ධර්ම දානානිසංසයත් ධර්ම ශ්‍රවණානිසංසයත් ඔබට හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ සඳහන් වෙන අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ උතුම් ගාථා රත්නයන් දෙකක්.
චිරප්ප වාසින් පුරිසං දූරතෝ සොත්ති මාගතං ඥාති මිත්තා සුහජ්ජාච අභිනන්දන්ති ආගතං තතේව කත පුඤ්ඤම්පි අස්මා ලෝකා පරංගතං පුඤ්ඤානි පතිගං හන්ති පියං ඥාති වාගතං. මේ ගාථාවන්ගේ සරල තේරුම චිරප්ප වාසින් පුරිසං දූරතෝ සොත්ති මාගතං. චිරප්ප වාසි කියලා කියන්නේ දුරු රට. එහෙම නැත්නම් මගේ රට නොවන පිට රට. අපේ රට නෙවෙයි නම් අපි කියන්නේ පිට රට කියලා. ඒ වගේ දුර රටක ජීවත් වෙන තමන්ගේ නෑදෑයෙක්, දූ දරුවෙක්, අම්මෙක්, තාත්තෙක් නැවත ආපහු තමන්ගේ රටට එනවා කියලා පණිවිඩයක් ලැබුණාම දැනගත්තාම ඥාති මිත්තා සුහජ්ජාච අභිනන්දන්ති ආගතං. ඒ පුජ්‍යලයාගේ නෑදෑයෝ, දෙමව්පියෝ, දූ දරුවෝ සියලු දෙනාම එකතු වෙලා බොහෝම සතුටටපත් වෙනවා. සතුටු වෙනවා විතරක් නෙමෙයි, ඔහුව පිළිගන්නත් සූදානම් වෙනවා. අභිනන්දන්ති ආගතං. බොහෝම සතුටින් ඔහුව පිළිගන්න සූදානම් වෙනවා. ඒ වගේ තමයි තතේව කත පුඤ්ඤම්පි අස්මා ලෝකා පරංගතං. මේ ලෝකේ ජීවත් වෙන කාලේ යමෙක් හොඳට පින්දහම් රැස් කරගත්තා නම් පුඤ්ඤානි පතිගං හන්ති පියං ඥාති වාගතං. ඒ පින මෙලව අත්හැරලා පරලෝ යන අපිව පිළිගන්නව හරියට කොයි වගේද? දුරු රටක එන නෑයා ප්‍රිය ඥාතීන් බොහොම සතුටින් පිළිගත්තා වගේ මේ පින අපිව පිළිගන්න සූදානම් වෙලා ඉන්නවා කියන කාරණාව තමයි මේ ගාථා රත්නයන්ගේ සරල තේරුම. අපේ බුදුරජාණන් වහන්සේ මේ ගාථා රත්නයන් දේශනා කොට වදාළේ නන්දිය කියන උපාසක මහත්මයා අරමුණු කරගෙන. බුදුරජාණන් වහන්සේගේ කාලේ ජීවත් වෙච්ච තරුණ උපාසක මහත්මයෙක්. සදහැවත් පවුලක පුතෙක්. හැබැයි නන්දිය තමන්ගේ මව්පියන්ට වඩා හුඟක් ශ්‍රද්ධාවන්තයි. මව්පියොත් ශ්‍රද්ධාවන්තයි. නන්දිය මව්පියන්ටත් වඩා ශ්‍රද්ධාවන්තයි. එතකොට නන්දිය කියලා කියන්නේ පුත්‍රයන් අතරේ අතිජාත පුත්‍රයෙක්. අපේ දන්නවා කවුද මේ පුත්‍රයෝ කියලා? අතිජාත, අනුජාත, අවජාත කියලා පුත්‍රයෝ කොටස් තුනක් ඉන්නවනේ. අතිජාත කියලා කියන්නේ මව්පියන්ට වඩා ගුණවත්. අනුජාත කියලා කියන්නේ මව්පියෝ හා සමාන. අවජාත කියලා කියන්නේ මව්පියන්ටත් වඩා ඊටාම පහත් හැසිරීම් තියන අය. මව්පියෝ සමහරවිට බොහොම සිල්වත්. නමුත් ඒ දරුවා බොහොම පහත් හැසිරීම් තියෙන දුර්ගුණ තියෙන කෙනෙක්. අවජාත කියලා කියවයි නිසා. නන්දිය මව්පියන්ට වඩා උසස් ගුණ තියෙන නිසා අතිජාතයි. නන්දිය බොහොම පින්කම් කළා තරුණ කාලේ ඉඳලම. නන්දිය තරුණ වයසේදී නන්දියගේ අම්මට ඕනේ වුණා නන්දියව විවාහ කරන්න. නන්දියට යෝජනා කළා. නන්දිය යෝජනාව ප්‍රතික්ෂේප කළා. මොකද තමන්ගේ මාමගේ දුවක් ඉන්නවා රේවතී කියලා, රේවතිත් එක්ක විවාහ වෙමු කියලා තමයි අම්මා කියන්නේ. රේවතී කියලා කියන්නේ ශ්‍රද්ධාව නැති කෙනෙක්. ඉඳ නන්දිය කියනවා සදහැ නැති තැනැත්තියක් එක්ක විවාහ වෙලා මගේ තියෙන ගුණයත් විනාශ කරගන්න මම කැමති නැහැ කියලා. එතකොට නන්දිය ඇයි රේවතීට අකමැති? රේවතී ළඟ ශ්‍රද්ධාව නැති හින්දා. අම්මා ගිහිල්ලා රේවතීට කියනවා දුයි පුතා උඹට කැමති නැත්තේ ශ්‍රද්ධාව නැහැ කියලා. හෙට අනිද්දාට පුතා ගෙදර මහා දානයක් ලෑස්ති කරලා
බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයේ දානෙට ආරාධනා කරලා. දැන් ලහි ලහි දානෙට සූදානම. උඹත් ගෙදර ගිහිල්ලා ගොම පිරිබඩ කරලා පුතාට උදව් කරපන්. භික්ෂූන් වහන්සේලා දානෙට වැඩියහම ඒ පාත්‍රා ටික ඉල්ලගෙන සෝදලා පිරිසිදු කරලා ගෙනල්ලා පිළිගන්නපන්. දැන් වළඳලා ඉවර වුණාට පස්සෙත් නැවත පාත්‍රා පිරිසිදු කරලා ඒ ස්වාමින් වහන්සේට ඒ පාත්‍රා බාර කරන්න. එහෙම කියලා සඳහන් කළා. එයත් ඒක පිළිගත්තා. ඔහුගේ ඒ පින්කමට රේවතීගෙන් හුඟක් උදව් ලැබුණා. පින්කම නිමා වුණාට පස්සේ අම්මා කියනවා පුතේ දැන් රේවතී හොඳයි නේද? ඒ කොච්චර උනන්දුවෙන් උවමනාවෙන් පින්කමට කටයුතු කළාද? ඉදිරියට ඔබ කරන පින්කම් කටයුතු වලට ඇය බොහෝසේ උපකාර කරයි. එහෙම සඳහන් කරාම නන්දිය සඳහන් කළා එහෙම වෙනවා නම් හොඳයි. ඉතින් අම්මා යෝජනා කරනවා පුතේ එහෙනම් දැන් විවාහ වෙන්න කියලා. ඉතින් අම්මගේ බල කිරීම නිසා දිගින් දිගටම පිටුපාන්නේ නැතුව නන්දිය රේවතිත් එක්ක විවාහ වුණා. හැබැයි නන්දිය විවාහ වෙලා රේවතීට මෙන්න මෙහෙම කියනවා. මම මේ සිද්ධ කරන පින්කංග දහම් කටයුතු වලට ඔබෙන් මනා සහයෝගයක් ලැබෙනවා නම් ඔබට දිගටම මගෙත් එක්ක ඉන්න පුළුවන්. අනිත් එක තමයි මං සන්තක යම් ධනයක් තියෙනවා නම් ඒ සියලු ධනයේ හිමිකාරීත්වයත් ඔබට ලැබෙනවා. හැබැයි ඒ සඳහා ඔබ ධාර්මිකව මගේ කටයුතු වලට උදව් කරන්න ඕනේ. ඇය ඒක පිළිගත්තා. පිළිගත්තේ හැමදාම කරන්න නෙමෙයි. ඔහුත් එක්ක ඉන්න ඕන නිසා. පස්සේ කාලෙක නන්දියගේ දන් වැට රේවතී කඩලා බිඳලා විනාශ කළා. දන් වළඳන් ආපු භික්ෂූන් ඇතුළු ආහාර ගණ්ඩාව බොහෝ දිනකට රේවතී දොස් කීවා. නොගැලපෙන විදිහට නොසෑහෙන විදිහට දොස් කීවා. නන්දිය එක දවසක් කල්පනා කරනවා මේ ලෝකේ දන් දෙනවා කියන කාරණාවන් අතර මම නොදුන්න දෙයක් නැති තරම් හුඟක් දේවල් අතර බොහෝ දේවල් මම දුන්නා. නොදුන්න දේවල් ඕන තරම් තියෙනවා. නමුත් සාමාන්‍ය මනුස්ස පරිභෝජනයට අවශ්‍ය දේවල් වලින් නොයෙක් දේවල් නන්දිය දීලා තියෙනවා. නන්දිය කල්පනා කරනවා මට තව කරන්න බැරි වෙච්ච එක වැඩක් තමයි බුද්ධ ප්‍රමුඛ සංඝරත්නයේ කුටියක් හදලා පූජා කරන එක. මම මේකත් කරන්න ඕනේ. එහෙම හිතලා නන්දිය බරණැස ඉසිපතනෙට ගිහිල්ලා භික්ෂූන් වහන්සේලාට කාරණාව දන්වලා අවසරය ඉල්ලගෙන ගබඩා 4කින් යුක්ත මහ කුටියක් නිර්මාණය කළා. ඒ කුටියත් සංඝසතු කරලා පූජා කළා. නන්දියෙන් විශාල කුසල් සමුදායක් අත්පත් කරගත්තා. කාලය ගෑවෑමෙන් රේවතී මැරිලා නිරේට ගියා. සත්පුරුෂයෙක් ඇසුරු කරලා ඒ සත්පුරුෂ ආශ්‍රයෙන් ඵල නෙලන්න බැරි වුණා. නමුත් අසත්පුරුෂ කාන්තාවක් එක්ක දිවි ගෙව්වත් නන්දිය තමන්ගේ ආත්මයට හානියක් කරගත්තේ නෑ. නන්දිය මහා ප්‍රඥාවන්තයෙක්. ඒවට කරුණු කාරණා කොයි තරම් ධර්මයේ තුලින් සාකච්ඡා කරන්න පුළුවන්ද? මේ වාගේ විවාහ වෙච්ච අය එදා සමාජ විතර නෙමෙයි අද සමාජෙත් ඉන්නවා. පින්නතුනි සමහර වෙලාවට තමන්ගේ ස්වාමි දිනිය ගාව ශ්‍රද්ධාව නැහැ. තව වෙලාවක ස්වාමි පුරුෂයා ළඟ ශ්‍රද්ධාව නැහැ. ශ්‍රද්ධාව නැති ස්වාමියෙක් එක්ක විවාහ වෙච්ච හුඟක් කාන්තාවෝ තමන්ට ඉදිරියට ශ්‍රද්ධාවෙන් කටයුතු කරන්න අවස්ථාවක් නොලැබෙන නිසා බොහොම දුකින් කටයුතු කරනවා. දුකසේ ඉන්නවා. සිත්සේ පින්කම් දහම් කරගන්න අවසර නැහැ. ශ්‍රද්ධාව නැති කාන්තාවන්ක විවාහ වෙච්ච ස්වාමි පුරුෂවරු
පින්කම් කටයුතු අත්හැරලා දානවා. කලාතුරකින් කෙනෙක් කරනවා. නමුත් රේවතී නිසා තමන්ගේ ආත්මය ආරක්ෂා කරගන්න කරන කටයුතු නන්දිය කවදාවත් අතපසු කළේ නැහැ. රේවතීට දිවි ගමන වැරදුනාට නන්දිය වරද්ද ගත්තේ නැහැ. බුද්ධාන්තරයක ලැබිච්ච මනුස්ස ජීවිතයට නන්දිය හොඳ සාධාරණයක් කළා. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මහා සංඝරත්නය වෙනුවෙන් ඉදිකරපු කුටිය සංඝසතු කරලා පූජා කරන දවසේ භාග්‍යතුන් වහන්සේට අතපැන්වක් කරලම පූජා කළා. නන්දිය වෙනුවෙන් දිව්‍ය ලෝකේ සුවිසල් මාලිගාවක් පැන නැංගා. මුගලන් මහරහතන් වහන්සේ දිව්‍ය ලෝකේ වැඩපු අවස්ථාවක මේ අති සුන්දර මනස්කාන්ත දිව්‍ය විමානය ළඟ නතර වුණා. නමුත් එහි ප්‍රධාන දෙවියෙක් කවුරුවත් නැහැ. ටික වෙලාවක් යනකොට මේ මාලිගාවේ ඉඳලා ඊටාම සුන්දර දිව්‍යාංගනාවන් පිරිසක් මහමුගලන් මහරහතන් වහන්සේ ළඟට ඇවිල්ලා වන්දනා කළා. රහතන් වහන්සේ ඔවුන්ගෙන් අහනවා, කාගේද මේ විමානේ? කවුද මේකේ අයිතිකාරයා? මොන විදිහේ පින්කම් කරපු නිසාද මේ තරම් අති අලංකාර විමානයක් ලැබුණේ? අර දිව්‍යාංගනාව සඳහන් කළා, ස්වාමීනි දන්නේ නැද්ද? මේක නන්දිය උපාසකගේ විමානය. නන්දිය තාම මනුස්ස ලෝකේ. නමුත් නන්දිය වෙනුවෙන් මේ විමන පහළ වෙලා තියෙන්නේ. පින්නතුනි, මහමුගලන් මහරහතන් වහන්සේ දිව්‍ය ලෝකෙන් මනුස්ස ලෝකෙට වැඩලා අපේ බුදුරජාණන් වහන්සේ මුණ ගැහිලා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, මනුස්ස ලෝකේ ජීවත් වෙලා ඉන්න අය වෙනුවෙන් මාලිගා හැදෙන්න පුළුවන්ද දිව්‍ය ලෝකේ කියලා. බුදුරජාණන් වහන්සේ අහනවා, මොග්ගල්ලාන තැනටම ගිහිල්ලා මාලිගාව බලලා කරුණු කාරණා සියල්ලම දැනගෙන මංගාවට ඇවිල්ලා අහන්නත් තවත් දෙයක් ඉතිරි වෙලා තියෙනවද ඔබට කියලා. සඳහන් කළා, ස්වාමීනි එහෙමයි. නන්දිය උපාසක වෙනුවෙන් දිව්‍ය ලෝකේ මනරම් මාලිගාවක් පහළ වෙලයි තියෙන්නේ කියන කාරණාව සඳහන් කරාම අපේ බුදුරජාණන් වහන්සේ අර අපි මාතෘකා කරගත්ත ගාථා රත්නයන් දෙක දේශනා කොට වදාළා. චිරප්ප වාසින් පුරිසං දුරතෝ සොත්ති මාගතං. දුර රටක ගිහිල්ලා ඉන්න අපේ ඥාතියෙක් ආපහු තම රටට එනවා කියලා පණිවිඩය එවහම මෙහෙ ඉන්න නෑදෑයෝ බොහෝම සතුටින් ඔහු පිළිගන්න සූදානම් වෙනවා වගේ අපි විසින් රැස් කරගත්ත මේ උතුම් කුසල් අපි කවදා හරි දවසක මේ ලෝකේ අත්හැරලා එනකන් අපි වෙනුවෙන් බලාගෙන ඉන්නවා. සුගතියෙන් ඒ කුසල් අපිව පිළිගන්නවා. භාග්‍යතුන් වහන්සේ දේශනා කළා, දුර්ලභ වූ මනුස්ස ජීවිතය කොයි තරම් වටිනවද? එවන් උදාාරතර මනුස්ස ජීවිතයක් ලැබුණ කෙනෙක් ඒ ජීවිතය වෙනුවෙන් කොයි තරම් දේවල් කළ යුතුද? මොකටද? ජීවිතය ආරක්ෂා කරගන්න. මෙලොවින් වගේම පරලොවින්. මෙලව රැකවරණය සලසනවට වඩා පරලොව රැකවරණය සලස ගන්න එක අපි විසින් විශේෂයෙන් සූදානම් වෙලා කරගත යුතු දෙයක්. පින්නතුනි, භාග්‍යතුන් වහන්සේ අපට දේශනා කළා, ඊටාම කලාතුරකින් ලැබෙන මනුස්ස ජීවිතය ඔබ හිතලා බලන්න. ඔබට මේ හම්බෙලා තියෙන ඔබේ ජීවිතේ, මේ මනුෂ්‍ය භවය
ආයෙ කවදා හම්බ වෙයිද කියලා. අපිට මේ භවය ආයේ කවදා ලැබෙයිද? ධර්මයේ සඳහන් කළානේ මනුෂ්‍යත්වයේ දුර්ලභ බව. අවුරුදු කෝටි ප්‍රකෝටි ගානකින් හම්බෙච්ච ජීවිතයක් මේ තියෙන්නේ. නැවතත් ආයේ අවුරුදු කෝටි ප්‍රකෝටි ගානක් ගිහිල්ලා අපිට මේ ජීවිතයක් ලැබෙයි. එහෙම ජීවිතයක් ලැබුණත් කොහොම තැනක උපදින්න ලැබෙයිද? කොයි වාගේ ඇසුරු කරන්න ලැබෙයිද? සම්මාදිට්ඨික වෙයිද මිත්‍යා දෘෂ්ටික වෙයිද? බුද්ධෝත්පාදයක් ලැබෙයිද? අබුද්ධෝත්පාද කාලයකම පව් රැස් කරගන්න පව් ගෙවන්න සිද්ධ වෙයිද? අබුද්ධෝත්පාද කාලයක උපදින්න සිද්ධ වෙයිද? මේ කරුණු එකක්වත් සීමාවක් නැහැ. නිමක් නැහැ. වැටහෙන්නේ නැහැ. ඒ විතරකුත් නෙමෙයිනේ. මෙහෙන් මරණයට පත් වෙන අය නැවත මේ සක්වලේම ඉපදෙනවා කියලා කතාවක් ධර්මයේ කොහෙවත් නැහැ. මෙහෙන් මරණයට පත් වෙන අය වෙනත් ඈත සක්වලවල උපදින්න බැරිද? පුළුවන්. මේ සක්වලෙන් මැරිලා වෙන සක්වලක තියෙන මනුස්ස ලෝකෙක ඉපදෙන්න හොඳටම පුළුවන්. එතකොට එහෙදි අපට දහම ලැබෙයිද? හිතලා බලන්නකෝ. මේ මංගල සක්වල හැර තවත් වෙනත් සක්වලක බුදුවරු පහළ වෙනවා කියන කතාවක් ධර්මයේ කොහෙවත් නැහැ. නමුත් වෙනත් සක්වලක බුදුවරු පහළ වෙන්නේ නැද්ද? ඒකට උත්තරයක් නැහැ. එතකොට අපේ බුදුරජාණන් වහන්සේ මහා සමය සූත්‍රයේ දේශනා කරන වෙලාවේ මේ මොහොත වෙනකොට තවත් වෙනත් සක්වලක බුදු කෙනෙක් පහළ වෙලා ඉන්නවද කියලා සර්වඥතා ඥාණයෙන් බැලුවා. ඇත්තටම මේ මොහොත වෙනකොට මේ විශ්වයේ වෙන කොහේවත් බුදුරු නැහැ. ධර්මානුකූලවත් ඇත්තටම මේ විශ්වයේ වෙන කොහෙවත් සක්වලක බුදුරු පහළ වෙන්නේ නැහැ. එහෙම තියෙනකොට භාග්‍යතුන් වහන්සේ එහෙම බැලුවේ ඇයි කියන කාරණාව අපි දන්නෙත් නැහැ. එහෙමනම් පින්නතනේ වෙනත් සක්වලක උපදින්න ලැබුණොත් මෙහෙන් චුත වෙලා ගිහිල්ලා අපිට එහෙනම් ධර්මයේ ලැබෙන්නේ නැහැ නේ. කාගෙන් බණ අහන්නද? කවුරු බණ කියන්නද? එතකොට හිතන්නකෝ මේ ලැබිලා තියෙන අවස්ථාව මොන තරම් ශ්‍රේෂ්ඨද? කොයි තරම් වාසනාවන්තද? මොන තරම් දුර්ලභද? කොයි තරම් කරාතුරකින් ලැබෙන අවස්ථාවක්ද? මේ ලෝකේ දුර්ලභ දේවල් කොච්චර තියෙනවද? රන් රිදී මුතු මැණික් මේ වගේ දුර්ලභ අගනා වටිනා දේවල් තියෙනවා. ඒ දුර්ලභ අගනා වටිනා දේවල් අපට ලැබුණාම අපි ඒක පරිස්සම් කරන්න කොච්චර මහන්සි වෙනවද? කොච්චර උත්සාහ කරනවද? කොයිතරම් කැපකිරීම කරනවද? රන් රිදී මුතු මැණික් වලට වඩා මනුස්ස ජීවිතේ වටින්නේ නැද්ද? රන් රිදී මුතු මැණික් වල වටිනාකම තක්සේරු කරන්න පුළුවන්. ඒ වුණාට මනුස්ස ජීවිතයක වටිනාකම තක්සේරු කරන්න පුළුවන්ද? එතකොට අපි මේ මිලක් නියම කළ හැකි తాවකාලික ලෞකික වස්තුන්ට දක්වන උනන්දුව දුර්ලභ වූ මනුස්ස ජීවිතේ සුරක්ෂිත කරගන්න කැප කරලා නැහෙනි. යොදලා නැහෙනි. උත්සාහ අරන් නැහෙනි. ඒ කියන්නේ පව පින ගැන ලොකුවට තාම විශ්වාස කරන්නේ
නැහැ කියන කාරණාවදී. මෙලවක් පරලොවක් තියෙනවා. ඒ පරලොවදී සතර අපාය මුණ ගැහෙනවා. එහි මේ තරම් දීර්ඝ කාලයක් දුක් විඳින්න සිද්ධ වෙනවා. ඒ දුකේ ප්‍රමාණයක් සීමාවක් නිමක් නැහැ. භාග්‍යතුන් වහන්සේම දේශනා කොට වදාලා කියලා. ඒ දුක්ඛ කන්දෙන් නිදහස් වෙන්න. මහා කුසල් රැස් කරගන්න. උනන්දුව උද්‍යෝගයේ තියෙන අය කොපමණද ලෝකේ ඉන්නේ. සම්මා දිට්ඨිකයන්ට විතරයි මේ කාරණාව හුඟක් වැටහෙන්නේ. ඒ සම්මා දිට්ඨිකයි කියන පිරිස අතරත් කොයිතරම් සුළු පිරිසක්ද කුසලයට යොමු වෙන්නේ. ආන් ඒක නිසා අපි හැම වෙලාවෙම මීට වඩා අපි ගැන හිතන්න ඕනේ. මේ ජීවිතයේ වටිනකම ගැන හිතන්න ඕනේ. මේ දුර්ලභ සම්පත්තියේ වටිනාකම ගැන හැම වෙලාවෙම හිතන්න ඕනේ. පරම දුර්ලභ වූ මනුස්ස ජීවිතයට මනා යුතුයකම් සමුදායක් අපෙන් ඉෂ්ට කරන්න තියෙන එක සම්පූර්ණ කරන්න ඕනේ. සතර පායෙන් අත මිදෙන්න වීරිය වඩන්න ඕනේ. ලෞතර බුදුරු මහා කල්ප අසංඛ්‍ය ගණන් සංසාරේ දුක් විඳලා පාරමිතා පූර්ණේ කරලා ලෝක සත්වයාට ඒ උතුම් නිවන් මඟ කියලා දුන්නා. සැනසීමේ මඟ කියලා දුන්නා. ඒ සා දීර්ඝ කාලයක් සංසාරේ දුක් විඳේ අපි වෙනුවෙන් මිසක් උන්වහන්සේලා වෙනුවෙන් නෙමෙයිනේ. අපේ බුදුරජාණන් වහන්සේ වුණත් දීපංකර පාද මූලයේ පණපද දෙකක් අහලා රහත් වෙන්න තිබිච්ච අවස්ථාවත් හැරී වෙන කවුරුවත් හින්දාද මේ සංසාරේ අසරණ වෙලා දුක් විඳින අහිංසක සත්වයන් මේ සංසාරයෙන් එතර කරන්න ඕනේ කියන චේතනාව පදනම් කරගෙන ඒ සඳහා වීරිය තියෙන සත්පුරුෂයෝ ලෝකේ පහළ වෙන්නේ ඊටම කලාතුරකින්. එවන් අය තනියම නිවන් ගියහම මේ අහිංසකයන්ට කාගේ සරණක්ද කාගේ පිහිටක්ද කියන කාරණාව තීරණය කළා. තමන්ට තනියම ලබන්න තියෙන සැනසීම අත්හැරපු නිසා ඔබ මම ගැන හිතපු නිසා මහා කල්ප අසංඛ්‍ය 4,01,000ක් මේ සංසාරේ නොවිඳිනා දුක් විඳලා ඇවිල්ලා බලාපොරොත්තු වෙන ආකාරයෙන් ලෞතර බුද්ධ රාජ්‍ය මුදුන්පත් කරගෙන ඔබට මට අවවාද අනුශාසනා කළා. මග නොමග කියලා දුන්නා. නමුත් ඒකේ වටිනාකම කෝ? අපි ඒක කොයි තරම් දුරට තක්සේරු කරනවද? මහණෙනි, උතුම් වූ පංචශීලය සියලු දෙනාගේම ජීවිතයක අත්විවරම පදනම හා සමානයි. ඒ උතුම් පන්සිල් හැම කෙනෙක්ම දිවිහිමියෙන් ආරක්ෂා කළ යුතුයි. ඒ උතුම් සීලය මත පිහිටලා ධාර්මික ජීවිතයක් ගත කළ යුතුයි. එවන් අය සත්පුරුෂයෝ, සිල්වතුන් සත්පුරුෂයෝ. සත්පුරුෂයන්ගෙන් ලෝකය පිරෙනකොට ලෝවැසියන්ට සැලසෙන පුදුම යහපතක්. ඔහුට යහපතක් කරගන්න වීරිය වඩනවා. ඔහු නිසා තව බොහෝ දෙනෙකුට යහපතක් සිද්ධ වෙනවා. අපි නිතර මතක් කරලා තියෙනවා මේක තමයි හැබෑම ආත්මාර්ථය කියලා. තමන්ගේ ආත්මයට අර්ථයක් කර ගැනීමම ලෝකයට මහා පරාර්ථයක්. ඒක දේශනාවලදී විස්තර කරලා තියෙනවා හුඟක්. එක්කෙනෙක් පන්සිල් ආරක්ෂා කරනවා නම් එහෙම නැත්නම් එක්කෙනෙක් තිසරණ සමාදන් වෙලා නම් මනාව තිසරණෙහි පිහිටපු කෙනෙකුට කෑම වේලක් ලැබලා දුන්නොත් අනාගත ජීවිත අසංඛේයයක් බඩගින්නේ දුක් විඳින්න සිද්ධ වෙන්නේ නැහැ කියන කාරණාව දක්වන විභංගයේ දේශනා කළා. එතකොට හිතලා බලන්න. ඔහු තිසරණේ පිහිටියේ ඔහුට යහපතක් කරගන්න. නමුත් ඔහුට උපස්ථානයක් කරපු මට අනාගත ජීවිත අසංඛේයයක් මාව බඩගින්නෙන් වළක්වලා. සුළුපට පරාර්ථයක්ද? ආන් ඒක නිසා හැම වෙලාවෙම භාග්‍යතුන් වහන්සේට කීකරු වෙන්න ඕනේ.
භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු මාර්ගය අපි හැම වෙලාවෙම ගන්න ඕනේ. තෙරුවන් සරණ ගිහිල්ලා පංචශීලය ආරක්ෂා කරගෙන පොය දාට උපෝසත සිල් රැකගෙන මේ ජීවිතයේ කුසලයෙන් පුරවන අතරේ දස දාන වස්තුවත් සම්පූර්ණ කරන්න ඕනේ. ආහාර, පාන, වස්ත්‍ර, සෙය්‍ය, මාල, ගන්ධ, විලේපන මේ ආදි වශයෙන් දේශනා කොට වදාලා. මේ කාරණා දෙකම සම්පූර්ණ නම් ඔහු හරි පොහොසත් කෙනෙක්. මෙලොව පොහොසත් කෙනෙක්. ලෞකික ධනයෙන් නෙමෙයි ආධ්‍යාත්මික ධනයෙන්. එවන් අය මරණින් මත්තේ ඒකාන්තයෙන් සුගතියක උපදිනවා. ඔහු ජීවිතයට සාධාරණයක් කරලා බුද්ධාන්තරයක ශ්‍රේෂ්ඨ මනුෂ්‍ය ජීවිතයක් ලැබුණ කෙනෙකුට විතරක් කරන්න පුළුවන් උදාර කර්තව්‍යයන් ගොඩක්. පින්නතුනි, ඔබ දැන් ඔබෙන් අහලා බලන්න ඕනේ. ඔබ ගැන හිතලා බලන්න ඕනේ. ඇත්තටම මම අද මැරුණොත් මට මොනවා වෙයිද? සුගතියේ උපදීද? දුගතියේ උපදීද? සුගතියේ උපදින්න තරම් ශක්තියක් මම රැස් කරලා තියෙනවද? එහෙම කුසල ශක්තියක් මට තියෙනවද? එහෙම නැත්තම් මරණින් මත්තේ මට උරුම වෙන්නේ දුගතියද? හරි සරලයි, මතක තියාගන්න. භාග්‍යතුන් වහන්සේ මනාව දේශනා කළා. මහණෙනි, මේ උතුම් සීලය තමයි මරණයෙන් පස්සේ කෙනෙක් උපදින තැන තීරණය කරන්නේ. මහණෙනි, ඔහු ජීවත් වෙන කාලේ දුන්න දාණය තමයි මරණින් මත්තේ ඊළඟ ලෝකේ ඔහුට ලැබෙන දේ තීරණය කරන්නේ. සරල කාරණාවක්. කාරණාව සරල නෑ, තේරුම් ගන්න මතක තියාගන්න පහසුයි. ඒ නිසා අපි හිතලා බලන්න ඕනේ ඒ උතුම් පංචශීලයෙන් කොතරම් ප්‍රමාණයක් මගේ ජීවිතේ මම සම්පූර්ණ කරලාද? නිකන් හිතන්න. දවසකට පව් මුසාවාද කීයක් කියවෙනවද කියලා? උදේ අවදි වෙච්ච තැනක ඉඳලා හවස නිදිපැදුරට යනකොට ඔබ අතින් කී වතාවක් බොරු කියවෙනවද? හැබැයි හැම බොරුවක්ම අකුසල කර්ම පතයක් බවට පත් වෙන්න තියෙන ඉඩකඩ කොච්චර වැඩිද? සුළු නමුත් මදුරුවෙකුගේ කූඹියෙකුගේ මරණය පවා ප්‍රාණඝාත කර්ම පතයක් බවට පත් වෙන්න තියෙන ඉඩකඩ කොපමණද? ආන්ගේ කාරණා හැම එකක්ම හිතලා ඔබ දැන් කොතනද කියලා හිතලා බලන්න ඕනේ. මම වැඩිපුරම මේ කාරණාවේ යෙදිච්ච කෙනෙක්ද? වැඩිපුරම සිල් ආරක්ෂා කරපු කෙනෙක්ද නැති කෙනෙක්ද? මොකද සඳහන් කළේ මේ කර්ම පතයක් සම්පූර්ණ කරගත්තාම මැරෙන වෙලාවේ මතක් වුණොත් සැක නැහැ නිරේට ගෙනියනවා කියලා. ඉතින් ඔබ මැරෙන්න සූදානම්ද කියලා එතකොට බලන්න ඕනේ. ජීවත් වෙනවා කියලා කියන්නේ මැරෙන්න සූදානම් වෙනවා කියන එක. එහෙම සඳහන් කළේ. පින්වත්නි, අපිට හිතෙනවනේ මැරෙනකොට ඇත්තටම රිදෙයිද කියලා. ඔබ හිතලා බලන්නකෝ. මැරෙනකොට රිදෙයිද කියන කාරණාවට අපිට උත්තර නැහැ. ඒ වුණාට රිදෙනවා කියන කාරණාව අපි දැනගන්නේ අනාථපිණ්ඩික සිටුතුමා, ඒ වගේම ධනංජානි බ්‍රාහ්මණය සාරිපුත්තයන් වහන්සේට මේ කරුණ සිහිපත් කළා. මොකද ධනංජානි බ්‍රාහ්මණයත් සාරිපුත්තයන් වහන්සේගේ හොඳ දායකයෙක්. අනාථපිණ්ඩිකයන් වහන්සේ කොහොමත්, අනාථපිණ්ඩික සිටුතුමා කොහොමත් සරියුත් මහරහතන් වහන්සේට පුදුම විදිහට ලෙන්ගතුයි. ඉතින් මරණාසන්න වෙලාවේ
පණිවිඩයක් යවනවා සාරිපුත්තයන් වහන්සේට වඩින්න කියලා. ආනන්දයන් වහන්සේත් එක්ක වඩිනවා. වැඩලා අහනවා සිටුතුමනි දැන් කොහොමද අසනීප තත්ත්වය? සඳහන් කළා ස්වාමීනි මගේ ඇඟේ දැන් මෙන්න මේ වාගේ වේදනාවක් තියෙනවා. ඊටාම ශක්තිමත් පුද්ගලයෙක් කුළු ගෙඩියක් අරගෙන මගේ හිසට පහර දුන්නොත් මට කොහොම වේදනාවක් උපදීද? ස්වාමීනි ආන් ඒ විදිහට ශක්තිමත් කෙනෙක් කුළු ගෙඩියක් අරගෙන මගේ ඔළුවට ගහගෙන යනවා වගේ දරුණු වේදනාවක් තියෙනවා මගේ හිසේ. ස්වාමීනි ඊටාම දක්ෂ ගව ඝාතකෙක් තෙවුණු පිහියක් අරගෙන මස් කපනවා වගේ මගේ කුස ඇතුලේ ඊටා හීනියට ලියාගෙන යනවා වගේ මට වේදනාවක් දැනෙනවා. ස්වාමීනි ශක්තිමත් පුද්ගලයෝ 4 දෙනෙක් මගේ අතපය 4න් අල්ලගෙන ගිනි අඟුරු මැලයක් ළඟට එක්කරගෙන ගිහිල්ලා ඒ ගිනි අඟුරු වල මාව තැවුවොත් ගිනි අඟුරු වලට ලං කළොත් මට කොහොම දැවිල්ලක් අල්ලනවද ස්වාමීනි? මගේ ශරීරයේ ඒ වගේ තද බල දැවිල්ලක් තියෙනවා කියලා සඳහන් කරනවා. ඉතින් මේ වාගේ කරුණු සඳහන් කරගෙන යනකොට සාරිපුත්තයන් වහන්සේ තීරණය කරනවා සිටුතුමාතා වැඩි වෙලාවක් ජීවත් වෙන්නේ නැහැ. මේ තියෙන්නේ මරණ වේදනාව කියන කාරණාව දැනගෙන සිටුතුමාව සැනසුවා. ඉතින් මෙවන් කරුණු ජානුස්සෝනි බ්‍රාහ්මණතුමත් මේ කාරණා ටික මේ විදිහටම සඳහන් කළා. ඒ කාරණාවෙන් අපිට පේනවා මැරෙනකොට රිදෙනවා කියන එක. මැරෙනකොට රිදෙනවා කියහම ඒක පින්නොතින් අලුත් වේදනාවක්. මොකද තව තැන්වල ධර්මයේ සඳහන් කරන කරුණක්. මරණ වේදනාව කියන එක. පින්නතුනි ඒ මරණ වේදනාව අලුත් අත්දැකීමක් නේ. මොකද අපේ ජීවිතවල කවදාවත් මැරෙන්න කලින් අපිට මේ අත්දැකීම ලැබිලා නැහෙනේ. ඒතර අලුත්ම අත්දැකීමක් මේ තියෙන්නේ. ජීවිතේ කවදාවත් විඳලා නැති වේදනාවක්. හිසේ කැක්කුම, බඩේ කැක්කුම, දනිස් කැක්කුම ඕන තරම් අපි විඳලා තියෙනවා. මරණ වේදනාව විඳලා නැහැ. ඒයින් දෙයකට පිළියම් දන්නෙත් නැහැ. පිළියම් කර ගන්නත් බෑ. ආගන්තුක වේදනාවක්. ඊට දරුණු වේදනාවක්. එතකොට ඒ වේදනාව විඳින වෙලාවට අපිට ඇති වුණු ද්වේෂසිතක්. ඒ ද්වේෂසිත පදනම් කරගෙනම මරණයත් සිද්ධ වුණොත් මොකක් වෙයිද ඒ සත්වයට? දේශනා කළ බොහොම අභාග්‍ය සම්පන්නයි අවාසනාවන්තයි. බොහෝ වෙලාවට විස සහිත සතෙක් වෙලා ඉපදෙනවා. නයෙක්, පොළඟෙක්, කුණකටුවෙක්, මාපිලෙක්, ගෝනුස්සෙක් මේ වාගේ කුමන හෝ විස සහිත සතෙක් වෙලා ඉපදෙනවා. එහෙම නුනොත් යකෙක් වෙලා ඉපදෙනවා. එහෙමත් නුනොත් නිරයේ ඉපදෙනවා. ද්වේෂයෙන් මරණයටපත් වුනොත් හිසේ කැක්කුමක් හැදුනහමත් බඩේ කැක්කුමක් හැදුනහමත් ඉවසන්න බැරි වුණාම ඔබට තරහ යනවා නම් මේ ආගන්තුක වේදනාව ළඟ කේන්තියෙන්නේ නැති වෙයිද? මේ කාරණාව නොදන්නව නම් ඒ කේන්තිය පාලනය කරන්නේ කොහොමද? දැනගෙන හිටියත් ඒ කේන්තිය පාලනය කරන්න පුරුදු පුහුණු කරලා නැත්තම් ඔබ කොහොමද ඒ කේන්තිය පාලනය කරන්නේ? ආන් ඒකයි මම සඳහන් කළේ මැරෙන්න සූදානම් වෙන්න ඕනේ කියලා. අපි මේ ලෝකේ කොච්චර දේවල් වලට ලෑස්ති වෙනවද? ඉගෙන ගන්න, විභාග ලියන්න, රැකියාව හොයන්න,
ආවාහ විවාහ වෙන්න, ගෙවල් දොරවල් හදන්න, යාන වාහන අරගන්න. මේ කීයක් දේවල් වලට ලෑස්ති වෙනවද මේ ජීවිතය ඇතුලේ? සඳහන් නොකළ දේවල් කොපමණද? මං අහන්නේ මරණයට සූදානම් වෙච්ච අය ඔය අතර කී දෙනෙක් ඇද්ද කියලා. ඊටාම කලාතුරකින් ස්වල්ප පිරිසක් පමණක් මරණයට සූදානම් ඇති. වැඩි දෙනෙක් සූදානමක් නැහැ. ඇයි ඒකට වෙලාවක් නැහැ? මෙලොව වැඩ වැඩි. ඒ නිසානේ හුඟක් අය පින්කමක් දහමකට යෙදෙන්න කතා කළත් නොඑක් දේවල් කියන්නේ. සමහරු කියන්නේ එන්නේ කොහොමද වැඩ කියලා. තව පිරිසක් කියන්නේ බලන්නම් කියලා. තව පිරිසක් කියනවා පුළුවන් වුණොත් එන්නම් කියලා. මොනවද මේ වැඩේ? මේ කරන දේවල් ඔක්කොම මෙහෙ දාලා යන දේවල්. ඒ කිසි දෙයක් අපට ගෙනියන්න පුළුවන්ද? ඔය රෑ දවල් මහන්සි වෙලා කන්නේ බොන්නේ නැතුව, පිනක් දහමක් කරගන්නේ නැතුව, බුදුන් වැඳගන්නේ නැතුව මේ කරගන්න කිසිම දෙයක් ගෙනියන්න පුළුවන් දේවල්ද? අන්ත අසරණයි මරණ මංචකේ. දරුවෝ ඒ තැන්වලම ඉන්නවා. ඉඩකඩම් ඒ තැනම තියෙනවා. හම්බ කරගත්ත යාන වාහන හිටවපු තැන්වල තියෙනවා. සල්ලි මිල මුදල් බැංකුවේ තියෙනවා. සාක්කුවේ ලාච්චුවේ තියෙනවා. මම මරණ මංචකේ අසරණ වෙලා ඉන්නවා. කවුද මාව බේරගන්න එන්නේ? හැමෝම බලාගෙන ඉන්නවා. දැන් කොහමද කවුරුවත්? අන් ඒකයි දේශනා කළේ. දිගු ගමනක් යන්න තියෙනවා. මගවිය දැන් සම්පාදනය කරගන්න ඕනේ කියලා. මොනවද මගවියද? ඒ තමයි කුසල්. ඔබ පිටරටක යන්න ලෑස්ති වෙනවා. හොඳට අතේ මුදල් තියාගෙන යන්න ඕනේ. ගමනාන්තයේ දක්වා යනකම්. එහෙම නැත්තම් ඔබ බොහෝම අසරණ වෙනවා. බොහෝම දුක් විඳින්න සිද්ධ වෙනවා. එහෙනම් මේ සංසාර ගමන කියන එක තෙරක් පරක් නැති දිග ගමනක්. ඔබ ළඟ හොඳට මගවිය දැන් තියෙන්න ඕනේ. එතකොටයි අසරණ නැත්තේ ඔබේ ජීවිතය තුළ. මොනවද මේ මගවිය දැන් අපි කරගත්ත කුසල්? ආහාර හිගනේ, දන් දීලා තියෙනවා. පාන හිගනේ, පාන වර්ග දීලා තියෙනවා. වස්ත්‍ර හිගනේ, වස්ත්‍ර පූජා කරලා තියෙනවා. සුන්දර රූපයක් තියෙනවා. චෛවර්ණයක් තියෙනවා. ප්‍රඥාවක් තියෙනවා. මේ සියල්ලම මනුස්ස ලෝකේ ඉන්න කාලේ කරගත්ත දේවල් වල ප්‍රතිඵල. ඉතින් මම සඳහන් කළේ එහෙම හිතන්න දෙයක් ඔබ ගාව තියනවාද? එක දවසක් හරියටම සිල් රැක්ක කියලා හිතාම ඇති වෙන්නේ මොන තරම් ප්‍රීතියක්ද? සුමානයක් එක දිගට සිල් රැක්ක කියලා හිතාම ඇති වෙන්නේ මොන තරම් ප්‍රීතියක්ද? වින්නතුනි, ප්‍රීතියෙන් ප්‍රීතියටපත් වෙච්ච දිවි හිමියෙන් වසර ගණන් සිල් රැකපු උත්තමයෝ හිටපු ශාසනයක් මේක. දිවි හිමියෙන් සිල් කඩාපු නැති ශාසනයක්. සමහර උගත්තු පවා අහන්නේ පන්සිල් කාටද රකින්න පුළුවන් කියලා. කවුද පන්සිල් රකින්න ඉන්නේ කියලා. ඒ කියන්නේ වුන් මේ ශාසනය පිළිබඳව අල්ප මාත්‍රයක්වත් දන්නේ නැති අය. නන්දිය උපාසක මහත්මයා තමන්ගේ ජීවිතේට මනාව වූ සාධාරණයක් කරගත්ත නිසා මරණින් පස්සේ නන්දිය සුගතියේ ඉපදුනා. නන්දිය වෙනුවෙන් දිව්‍ය ලෝකයේ අපූර්ව මාලිගාවක් නිර්මාණය වෙලා තිබුණා. ඔබත් මේ ලෝකෙ පින්කම් කරනකොට ඔබ වෙනුවෙනුත් දිව්‍ය විමාන දෙව්ලොව පහළ වෙනවා. නන්දියට විතරක් පහළ වෙනව නෙමෙයිනේ. ඒතර ඔබට විශ්වාසද සුගතියේ උපදින්න ඔබත් යමක් කළා කියලා? මරණාසන්න මොහොතේ පුදුම සතුටක්, නිමක් නැති සතුටක්, සුගතියක උපදිනවා කියන විශ්වාසය Tamanට තහවුරු වුණොත්. නන්දිය බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මහා සංඝයා වෙනුවෙන් දම්පැන් පූජා කරලා තව නොයෙක් දේවල් පූජා කරලා අන්තිමට නන්දිය
කුටි සෙනසුනකුත් හදලා පූජා කළා. ආයුෂේ වර්ණයේ සැපේ බලේ ප්‍රඥාව හැම එකක්ම දුන්නා වගේ. සියල්ල දුන්නා හා සමානයි කියලා සඳහන් කළේ ඒකයි කුටි සෙනසුන් පූජාව. කොහොමද ආයුෂේ දුන්නා වෙන්නේ? අපි ওই කාරණා ටික අහලා තියෙන දන් දුන්නාම. ආයු වර්ණ සැප බල ප්‍රඥා ලැබෙනවා කියලා. ඒ පින්නතුනි වැස්සෙන් වෙන හානිය, පින්නෙන් වෙන හානිය, අවුවෙන් වෙන හානිය, සතා සර්පයාගෙන් වෙන හානිය වළක්වනව නේද කුටිය ඇතුළට ගියහම. ආයුෂේ වර්ණය අවුවේ පිච්චෙන්න ගත්තාම වර්ණ සම්පත විනාශ වෙලා යනවා. අවුව තියෙන වෙලාවට කුටිය ඇතුළට ගිහිල්ලා හේවණි විවේක ගත්තාම ඒ වර්ණ සම්පත්තිය ආරක්ෂා වෙනවා. කුටිය ඇතුළේ තියෙන යහනක සතපුනහම සැපේ කොච්චර ලැබෙනවද? වැස්සෙන් ආරක්ෂා වෙන එක සැපයක්. ගින්නෙන් ආරක්ෂා වෙන එක සැපයක්. නිନ୍ଦ ලබන එක සැපයක්. සතා සර්පයාගෙන් සීතෙන් පින්නෙන් ආරක්ෂා වෙන එක සැපයක්. ඉතින් සැපේ ලැබෙනවා. කායික ශක්තිය ආරක්ෂා කරගන්න, වර්ධනය කරගන්න කුටි සෙනසුනෙන් ලැබෙන්නේ පුදුම උපකාරයක්. පිණ්ඩපාතේ වැඩලා බොහෝ දුර පයින් ගිහිල්ලා වෙහෙසිලා කුටියට වැඩලා ටික වෙලාවක් විවේක ගත්තාම පැන් සැනහුණාම පැන් ටිකක් වළඳාම නැති වෙලා ගියපු කායික ශක්තිය ආයෙ ලැබෙනවා. බණ අහනවා, බණ පොත් බලනවා, භාවනාදි කටයුතු කරනවා, ප්‍රඥාව වැඩෙනවා. කුටි පූජාවෙන් කොයි තරම් ආනිසංස ලැබනවද? ප්‍රමාණයයි සඳහන් කළේ. නන්දිය කල්පනා කළා දන් දුන්නා. නමුත් කුටි පූජාවකුත් කරන්න ඕනේ. නන්දියගේ පූජාව මොනතරම් මහත්ඵලද? අතපැන් වක් කරලා පූජා කරනකොට දිව්‍ය ලෝකේ මාලිගාවක් නිර්මාණය වුණා. ලෞතර බුදුරජාණන් වහන්සේට සිව්දිකින් වඩින්නා වූ මහා සංඝ රත්නයට සංඝසතු කරලා පූජා කරාම කොයිතරම් ආනිසංස සමුදායක් ලැබනවද? ඒ සංඝසතුමය පූජාවේ ආනිසංසයටත් වඩා භාග්‍යතුන් වහන්සේට කරන පූජාවේ ආනිසංසය ඊටම ඉහළයි. සමහර වෙලාවට වර්තමානයේ ඊටම හොඳ සුව පහසු ඉඩකඩ තියෙන කරඬුවක් වගේ දෙයක් සර්වඥ ධාතුන් වහන්සේ වඩා හිඳවන්නත් පූජා කරනවා. සදහැසිතින් එක එක්කෙනාගේ ශ්‍රද්ධාවට අනුව කරඬුව ඇතුලේ මැණික් තියලා රත්තරණින් ආසන හදලා රන් පියුම් හදලා මේ නොඑක් විදිහට රණින් රිදියෙන් මුතු මැණික් වලින් එහෙම පූජාවලුත් කරලා සතුටු වෙනවා. භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් කළ හැකි දෙයක් අද කළා කියලා. බුද්ධ මන්දිර හදලා පූජා කරනවා. සතුටු වෙනවා. සඳහන් කළා හැම කල්හිම ආරක්ෂා සම්පත්තිය ලැබෙනවා. ඉතින් මේ කරඬු පූජාවේ ආනිසංස පිළිබඳව සඳහන් කරනකොටත් මේ කාරණාව දක්වනවා. ඉතින් කුටි පූජාවේ ආනිසංසෙත් මේ කාරණාව තියෙනවා. හැම කල්හිම ආරක්ෂා සම්පත්තිය ලැබෙනවා. සැපයෙන් යුක්ත වෙනවා, කීර්තිය යසස පැතිරෙනවා. විපත් නැති වෙනවා, සිව්මැලි වෙනවා. බාන්න කුටි පූජාවේ සඳහන් කරපුවාම නෙමෙයිද තියෙන්නේ කියලා. චවි වර්ණය ආරක්ෂා වෙනවා, සිව්මැලි වෙනවා. විපත් දුරු වෙනවා. ඊළඟට සඳහන් කළා කරදර බාධා නැත්තෙක් වෙනවා. ඇත්‍යානා අස්යානා ලබන්නෙක් බවට පත් වෙනවා. තමන්ගේ ධනය කවදාවත් කිසිම හේතුවකින් විනාශ නොවන ධනයක් බවට පත් වෙනවා. මේ වාගේ ආනිසංස සමුදායක්
දේශනා කරලා තියෙන කරඬුවක් පූජා කිරීමේ ආනිසංසය ගැන සඳහන් කළත්, කුටියක් පූජා කිරීමේ ආනිසංසය ගැන සඳහන් කළත් මේ කරුණු ටික අන්තර්ගත වෙලා තියෙනවා. ඒ නිසා එවන් උදාර පින්කම් තමන්ගේ ජීවිතවල සම්පූර්ණ කරගන්න ඕනේ. ශක්ති ප්‍රමාණයෙන් ඒ දේ කරගන්න ඕනේ. හැමෝටම කුටි හැදලා පූජා කරන්න බැරි වෙයි. නමුත් මුලින්ම තියෙනවා තිසරණයට එන්න. හැබැයි බෞද්ධයෙක් බවට පත් වෙන්න. සම්මා දිට්ඨිය තුල ජීවත් වෙන්න. හැකි හැම වෙලාවකම විශේෂ සීලයක් සමාදන් වෙන්න, උපෝසත සීලයක්. ඒ විතරක් නෙමෙයි. පහසු හැම වෙලාවකම දානයක් දෙන්න දානයේ ප්‍රභේද ගණනාවක් දේශනා කළා. විවිධ දේවල් දුන්නාම විවිධ දේවල් විවිධානිසංස අපට ලැබෙන්නේ. එනම් තිසරණෙහි පිහිටලා පන්සිල් ආරක්ෂා කරගෙන ඒ උතුම් සීලයේ මත පිහිටලා හැකි හැම වෙලාවකම උපෝසත සීලයක් ආරක්ෂා කරගෙන සාර ධර්ම ගුණ ධර්ම ගරු කරමින් යුතුයකම් සම්පූර්ණ කරගනිමින් කටයුතු කරන යමෙක් තමන්ට හොඳ සාධාරණයක් කරපු කෙනෙක්. මනාව රැකගත් සීලය මරණ මංචකයේ ඔබ සතුටු කරනවාමයි. හැබැයි මේ මොහොත සංකීර්ණයි. අපි ඒකට මූණ දෙන්න මහ පෙරලියක් කරන්න සූදානම් වෙන්න ඕනේ. ඒ සඳහා සීලෙන් ගුණෙන් ශක්තිමත් වෙන්න ඕනේ. බුද්ධාන්තරයක ලැබිච්ච ශ්‍රේෂ්ඨ මනුස්ස ජීවිතයක් තුළ ඒ කාරණාව මුදුන්පත් කරගන්න තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් ඔබ සියලු දෙනාටම ශක්තිය, ධෛර්යය, වාග්ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. පින්නතුනි, අද ධර්ම දේශනාවේ දායකත්වයේ දරනු ලබනවා මත්තේගොඩ සමගි උයනෙහි පදිංචි චමින්ද ආරියසිංහ මහත්මයා විසින්. උතුම් අරමුණු හැටියට සිහිපත් කරනවා ජනවාරි 1 වෙනි දින ජන්මදිනයේ සමරන අනුලාවතී විතානගේ මෑණියන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමේ මූලික අරමුණින් යුතුව මේ උතුම් ධර්ම දානමය පුණ්‍ය කර්මයේ සිදු කරනු ලබන අතර එයින් ජනිත වන්නා වූ කුසල ධර්මයන් එතුමියට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සඳහා හේතු වේවා. ඊ타ම ඉක්මන් භවයක සැප සහිත ප්‍රතිපදාවකින් පහසුම ආකාරයෙන් කෙටිම කාලයකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මාවබෝධය පිණිසම මේ කුසල් හේතු වේවා. පින්වත් දරූපතක් බලාපොරොත්තු වන වෙරෝනිකා නුගේරා දියණියට ලැබීමට නියමිත දරුවාට සහ මෑණියන්ට නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. පරලෝසපත් එස්.ඒ. ආරියසිංහ පියාණන් ඇතුළු ජන්මාන්තරගත සියලුම ඥාති මිත්‍රාදීන්ට මේ උතුම් පින අනුමෝදන් වේවා. භව ගමන සැපවත් වී ඉක්මන් භවයකදීම නිර්වාණ අවබෝධයේ පිණිස මේ පින් හේතු වාසනා වේවා. දායකත්වයේ දරූ අය ඇතුළු පවුලේ සියලු දෙනාට මේ උතුම් පින අනුමෝදන් වන නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. ඊ타ම ඉක්මන් භවයකදීම චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා. ගෞරවනීය දේශකයන්න් වහන්සේටද මේ පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වේවා. උන්වහන්සේගේ දෙමව්පියන්ට සහෝදර සහෝදරියන්ටත් මේ කුසල ධර්මයන් අනුමෝදන් වේවා. ඊ타ම ඉක්මන් භවයක චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය සඳහා ඒ කුසල උපනිශ්‍රේ වේවා. සක් දෙවිඳුන් සහම්පති සනන් කුමාර ගඩීකාර තිස්ස කියන බ්‍රහ්ම රාජයන් වහන්සේලා ඇතුළු කෝටි ලක්ෂයක් සක්වලේ වැඩ විසින සියලුම සම්මාදිට්ඨික දිව්‍ය රාජයන් වහන්සේලාටත් ආර්යයන් වහන්සේලාටත් මේ සියලු පින් අනුමෝදන් වේවා කියලා චමින්ද ආරියසිංහ මහත්මයා ඇතුළු පවුලේ සදහවසුන් ප්‍රාර්ථනා කරනවා. ඒ පිරිස පින් අනුමෝදන් කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ හැම කෙනෙකුටම රත්නත්‍රී ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ උදා වේවා. ඊ타ම ඉක්මන් භවයක සැප සහිත ප්‍රතිපදාවෙන් පහසුම ආකාරයෙන් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරලා සංසාරයෙන් එතර වෙන්න වාග්ය වාසනාව සියලු දෙනාටම උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හේතුච
පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. මෝහක්ඛයෝ නිබ්බානං